ඔයාගේ Samsung phone එක తాවකාලිකව silent කරගන්න ඕනද? ඒ කියන්නේ ඔයාට අවශ්‍ය වෙලාවට silent වෙලා ඒක automaticallyම silent mode එකෙන් අයින් වෙන්න ඕනද? එහෙනම් මෙහෙම කරන්න. ඔයාලගේ Samsung phone එක ඔයාලට පුළුවන් temporary mute කරන්න. ඒ කියන්නේ ඔයාලට අවශ්‍ය වෙලාවට විතරක් mute කරලා තියලා ඒ වෙලාව අවසන් වුණාට පස්සේ ඒක automatically නැවතත් unmute වෙන්න. ඒ කියන්නේ silent mode එකෙන් exit වෙන්න අපිට setup කරන්න පුළුවන් අපේ Samsung phone වල. ඉතින් ඒක කරන්නේ මෙන්න මේ විදියට. ඔයාලා කරන්න ඕන මෙන්න මේ sound icon එක මෙන්න මේ විදියට press and hold කරගෙන ඉන්න. එතකොට ඔයාලගේ sound settings මෙන්න මේ විදියට open වෙනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ mute කියන option එක select කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ temporary mute කියලා option එකක් ලබා දෙනවා. ඔයාලා මෙන්න මේක turn on කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලට කැමති වෙලාවක් මෙතනින් select කරලා දෙන්න. මේ පැය 2 පැය 3 ඒ වගේම custom කියලා අපිට option එකක් ලබා දීලා තියෙනවා. අපිට පුළුවන් මෙතනින් වෙලාව set කරලා අපේ temporary mute option එක enable කරලා තියන්න. එතකොට ඒ වෙලාව අවසන් වුණාට පස්සේ අපේ phone එක නැවතත් තිබුණු විදිහටම unmute වෙනවා. එතකොට අපිට කිසිදු බයක් වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද අපේ phone එක automaticallyම unmute වෙන හින්දා. ඉතින් ඔයාලට මේ වගේ handy tips දැනගන්න ඕන නම් ObserverX subscribe කරලා notification on කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකම් මම ගිහින් එන්න. බොහොම ස්තුතියි.